Hello guys. මේ වීඩියෝ එක මං ගේනවද නැද්ද කියලා හිතපු වීඩියෝ එකක්. මොකද මගේ ලයිෆ් එකේ මං තවදුරටත් අර එන්ජොයි කරන මොමන්ට්ස් ක්ලිප් කරලා TikTok දාන්න මං හිතාගෙන ඉන්නේ නැති හින්දා ඒක ඕන් නෑ කියලා හිතපු දෙයක්. ඒත් මගේ ලයිෆ් එක පැත්තකින් බලුවම මං ආයෙ ගත්ත ඇචීව්මන්ට් එක. මං මලින්ද අරහකෝන්ගේ ලොකු ෆෑන් කෙනෙක්. ඒක ඒතකොට මං එයා දිගටම ෆලෝ කරා. එයාගේ වීඩියෝ එක තිබ්බා. මං වීඩියෝ එක දැන් පැය භාගයක් තිස්සේ හෙව්වා ජෙමිනි එක සර්ච් කරා. ඒ වීඩියෝ එක මට හොයාගන්න හම්බුන්නේ නෑ. ඒත් මං වීඩියෝ එක තිබ්බා. එයාට නටන්න බෑ කියලා. මමත් මං දාන්න මේ ක්ලිප්ස් වල ඉස්කෝලේ කාලේ ඉඳන් මම යාළුවෝ නටන්න එක්ක යන්න ඇදලා තියෙනවා. මං කවදාවත් නටලා නෑ. ඒ කියන්නේ දැන් පුටුවෙන් නැගිටින්නවත් නෑ නටන්න ඕන කමක් නෑ. ඒ මං කොන්සර්ට් වලට යන්න ආස නෑ. එකක් මංආසයි නාදගම වගේ වාඩි වෙලා තියෙන කොන්සර්ට් වලට යන්න. ඒ කියන්නේ චාන්ස් එකක් හම්බුන්නේ නෑ මෙහි නම්. ඒකත් එක්ක මුන්න නේද? දැන් එතකොට මට සිනාරියෝ දෙකක් හම්බුණා. මං කැම්පස් ගියාට පස්සේ මං ඉන්න බැක්ග්‍රවුන්ඩ් එක වෙනස් වුණා. ඒ කියන්නේ මං කලින් ඉඳන් යාළුවෝ මාව, ඒ කියන්නේ අලුත් යාළුවෝ ටිකක් ඉන්නේ. මාව දන්නේ නැතර කවුරුත්ම, ඒ කියන්නේ මගේ පාස්ට් එක වැඩිය දන්නේ නෑ කට්ටිය. මම නටන්න බෑ කියලා දන්නේ නෑ. ඒකත් එක්ක තමයි සිද්ධිය මං හිතුවේ. අපි NSBM එකේ ග්‍රීන් ෆෙස්ට් එක තියෙනවා මේ ඇත්තට. සති දෙකකට, සති දෙකක් නේ. මාසයකට පස්සේ හරියටම තියෙනවා. අපි ගෙට් එක. දැන් ඔය දෙකේ ඉන්නේ යාළුවෝ වගේ දෙයක්. දැන් මට නටන්න ඕනේ. මොකද රීසන් එකක් තියෙනවා. ඒ කවදාද හරි මං කියන්න පුළුවන් දවසක කියන්නම්. මං නටන්න ලොකු ආසාවක් තිබ්බා. මොකද බ්ලා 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 රීසන් එකක් එක්ක. මට ඒක කවදාවත් පුෂ් කරන්න බෑ. මං පුෂ් කරන්න try කරනවා, try කරනවා. දැන් ඊට පස්සේ ටික මම දැන් ගිහින් තියන නටන්න. ඒත් බෑ. කොහොමත් අර හේතුවක් හින්දා මට නටන්න ඕනේ දැන්. මොකද කෙනෙක් නටනවා විතරයි. මේ ඒකත් එක්ක ඉතින් මම පළවෙනි තර හිතක් ගත්තා කමක් නෑ. මෙයා නම් මාව දන්නෙත් නෑ. මම නටන අවුලුත් ඒත් කමක් නෑනේ. නැති වෙන දේවල් නෑ. කලින් නටන දැකලා දන්නේ නෑනේ. ඒ හින්දා ෂේප් එක මම ඒ පළවෙනි try green fest එකේ නටන්න try කරා. දැන් මුන්ට හිනා වෙයි. මං නැටුවා නෙවෙයි මං දන්නේ. මං try කරා. ඒ කියන්නේ ලස්සන නෑ, පර්ෆෙක්ට් නෑ. ඇඟ හරි හෙලවුවනේ යන්ත හිටගෙන. ඒත් තව සිනාරියක්, එතන ඒ සිනාරියෝ එක මං දැන් ක්ලිප්ස් දාලා ඇති එතනින් දැන්. මේ එතන දෙවෙනි එක කෝටෙක්ස් එක. ගෙට් එක. මේක වීඩියෝ දෙකකට මං ගේන්න හිතන් හිටියේ, ඒත් මං ඕන නෑ හිතුවා. මොකද ග්‍රීන් ෆෙස්ට් එකයි කෝටෙක්ස් එක දෙකට ගත්තොත් ඔහොම ඉවෙන්ට් එක විතරයි. මොකද කෝටෙක්ස් එක දාන්න වීඩියෝස් නෑ. මොකද වීඩියෝස් පොඩි ප්‍රශ්නයක් නිසා ඒක දාන්න බෑ. දැන් පුතෝ මට ගෙදරින් යන්න වෙනවා. ඒ නටන වීඩියෝ. ඔව්. දැන් මම පුළුවන් තරම් ක්ලිප්ස් අඩු බලලා මේ හැරින් දාන්න. මට ඒ වල නටන්න බෑ. ඒ කියන්නේ මම ඩාන්ස් කරන්නේ නැහැ කියලා දන්නේ එන්වයරන්මන්ට් එක දන්න නිසා. ඊට පස්සේ තව රීසන් නැතිනම් මං නටනට වඩා විතර බලා ගන්න බලන්න දෙයක් තිබ්බා. මං ඒක බලන් හිටියා. මට කොහොම හරි එතන නටා ගන්න බෑ. ඒ කියන්නේ මම අතන මාසෙට කලින් පුෂ් කරපු මිනිහව අතන පුෂ් කරන්න බෑ. ඔය මලින්ද අරහකොන් වීඩියෝම තිබ්බා. අපිට ඒ දේ කරන්න මාර ගට් එකක් තියෙන්නත් ඕනේ. අපිට ඒක ඩොපමින් කික් එකක් ඕනේ. ඒ වගේ දේවල් අතන නෑ ඇත්ත කතාව. මොකද මට ඊට වඩා එතන වැලියු දෙයක් තිබ්බ නිසා. ඒත් මම දැන් දන්නවා මට නටන්න පුළුවන් කියන එක. ඒ කියන්නේ හොල වෙලා ඒ ගන්න ඇක්ෂන් එක ගන්න පුළුවන්. දැන් මගේ දෙවෙනි චැලෙන්ජ් එක. මොකද මං මේ වීඩියෝ සීරීස් එක දැන් ඉස්සරහට ගෙනියනවා ලයිව් 2.0 එකට. ලබන සතියේ මේ වීඩියෝ එක වැටෙයි. මොකද ලයිෆ් එක දැන් ගොඩක් දේවල් මං චේන්ජ් කරලා ඉවරයි. මට වීඩියෝස් වල ඩේලි වීඩියෝස් දාන්න බැරි වෙන මං ගෙනාවේ නෑ. ඒකෙදි තේරෙයි මට දැන් ලයිෆ් එකේ මේකත් ඇචීව්මන්ට් එක විතර ගෙනල්ලා තියෙනවා. හරි කොහෙන්ද දැන් මං ක්ලිප්ස් ටික දාන්න කොටෙක්ස් එක තිබ්බ විදියයි තිබ්බ දේවල් එක. මං කියන්න ගත්තේ මේ වීඩියෝ එක ඇත්තටම මේ පේජ් එක මම කොහොමත් වීව්ස් බලන්නේ 200ක් නේ 200ක් කියන්නේ ලොකු අවුලක් නෑ. බය නෑ බැලපු ඉතින් ඔක්කොම බලපු ඉතින් මොකද්ද මේ කන්ටෙන්ට් එක කියලා බලයි. මේ පස්සේ කරේ මං බලද්දි මට තේරෙනවා මේකේ වැලියු එක මොකද්ද ඉන්නේ වීඩියෝ එක. ඒකයි මං වීඩියෝ දාන්නේ. නෝ. ඒ කියන්නේ කෝටෙක්ස් එක නටන්න බැරි වෙන හේතු දෙකයි. එක පළවෙනි මට තේරෙනවා මට මාව තාම පුෂ් කරගන්න බෑ. මගේ ළඟ ඉන්න, ඒ කියන්නේ මාව අවුරුදු පහක් හයක් දැනගත්ත මිනිස්සු අවුල් වෙයි කියලා. අන්න ඒ සිද්ධිය තියෙනවා. මම ඉක්මනට ඒක බ්‍රේක් කරන්න බලනවා. දැන් මේක බැලුවම උන් ටිකත් කොහොමද බලනවනේ නේද? අවුලක් නෑ මට ඉන්න මට නටන්න පුළුවන් කියලා මම හිතනවා. හරි. අද වීඩියෝ කොච්චර තමයි? දැන් විනාඩි 4:30යි. එඩිට් කරද්දි කොහොමද වැඩි? හරි. බයි..